ඉරිදා ලංකාදීපයේ තියෙනවා අද ශිෂ්‍යපාට ගානක්ම ඒකෙන් එක් ශිෂ්‍යපාටයක තියෙනවා රාජ්‍ය මාධ්‍ය ආයතන ඔලු මාරුවක් ළඟදීම අශෝක ජයතුන් ගයිලියන්නේ රාජ්‍ය මාධ්‍ය ආයතනවල ප්‍රධානීන් ගණනාවක් වෙනස් කිරීමට රජය තීරණය කර තිබෙනවා ලබන මාස අගදී මෙම සංශෝධනය සිදු කෙරේ කැබිනට් සංශෝධනයක් ගැනත් මේ මාසේ කතා වෙනවා ඒකත් එක්කම දන්නේ රාජ්‍ය මාධ්‍ය ආයතන ඔලු මාරුවක් ළඟදීම කියලා පුවත වාර්තා කරනවා සුකොක්බෝගී රත 189ක් පිටකිරීමේ පරීක්ෂණ යට ගිහින් රේගු සේවා සංගමෙන් පැමිණිලි ලියන්නේ මහින්ද නිශ්ශංක රේගු පරීක්ෂණ පැවැත්වීමෙන් තිබෙදී Toyota Prado එවැගේම විවිධ වර්ගයේ ජීප් රත 189ක් උදාහරණයක් පිළිබඳව සොයාබැලීම සඳහා කමිටුවක් පත් කළද එම කමිටුව මෙතෙක් ක්‍රියාත්මක නොවීම හා වෘත්තීය සමිති වලින් අදහස් නොවිසීම පිළිබඳ සමස්ත ලංකා රේගු සේවා සංගමය කනස්සල්ලෙන් පසු වන බව වාර්තා වේ. ඒ කනස්සල්ලක් ගැන දැන් ඔබත් එක්ක කතා කරන්න හදන්නේ මේ දෙවෙනි දාසෙට ක්‍රියාත්මක වන වැට් බද්දට අදාළව එයි පොඩි කොටසක් වන අනු කොටසක් වන ඒත් අති බහුතරයට දැනෙන දුරකථන බද්ද ගැන දුරකථන වලට බදු මාරයට අපි ගෙවනවා බලන්න බිල්පතක් අරගෙන අපි කොයිතරම්නම් දුරකථන ඇමතුම් වලට බදු ගෙවලද කියලා පොඩ්ඩක් විමසලා බලන්න ඒක මේ දෙවෙනි දවන විට ඉහළ යන තත්ත්වය කියන්නේද दुरकथन बद्धतेहलट रंजन कस्तूरी नव वेडु संशोधन दुरकथन गास्तु बद्ध सीट विसीपहेट हतली देशीय आदाय दिपार्थमेंट संधान करते තේරුණාද ඔබට සීට 25ක් ගෙවනවලු දැනට හතරෙන් එකක් ඒක තව සීට 17කින් ඉහළ යනවලු මේ වැඩබදු සංශෝධනයත් එක්ක මේ මාසේ දෙවෙනිදා ඉඳන් එතකොට අපි දුරකථන බිලට ගෙවන බද්ද සීට 42ක්ලු ඒ නිසා වෙන්නේ නැති මට මතකයි මේට කලින් තිබුණා රුපියල් 1000ක් අපිට ගියොත් අපි 400 ගානක බදු ගෙවන්න ඕනි කියලා සඳහන. ඒ කියන්නේ භාගයට භාගයක් වගේ නේද හරියටම डोले बिलियन अटक लंका व चीनी एट नायाई सतहना अजंत को मारा गलकर श्रीलंका राज्य चीनी एट गेवी तु ऐति नाय प्रमाणे अमेरिकानु डोले बिलियन अटक पमन वन बाउट महाबांडा गारे एस्तमें तु कराय तय वार्ता विनो चीनी एट ने नाय कांदराव अपे ग्वान सेवे पिलिबंद वार्ता देखा लंका दीप आई देश आई गेन मेक लंका दीप वार्ता श्रीलंकन पालनीय पौद्गलिक समागम कट अजंत कुमार अगल कडलिया श्रीलंकन ग्वान समागम गेवी मटाति रुपया कोटी पालस दासाक पमनवन नायबार आंडू बारगेन एम समागमे परिपालनीय पौद्गलिक समागम कट पावरीम संबंधेन राजी अवधान यम विलाती नो किला वार्ता विनो ශ්‍රීලංකන් පාලනීය පෞද්ගලික සමාගමට කෝටි 15000ක ණය ආණ්ඩුව බාර අරගෙන තමයිලු ඒක දෙන්න හදන්නේ. තවත් ණයක් ගැනීමක් ගැන ජාතික ගුවන් සේවය මේ වාර්තා කරලා තිනවා දේශය පත්‍රයේ. ශ්‍රීලංකන් සමාගම කෝටි 1000ක ණයක් ඉල්ලයි. ව්‍යාපාරික වාර්තාකරු ලියන්නේ. ශ්‍රීලංකන් ගුවන් සමාගම තම අත්‍යවශ්‍ය මෙහෙයුම් වියදම් පියවා ගැනීම සඳහා ලංකා බැංකුවෙන් හා මහජන බැංකුවෙන් රුපියල් කෝටි 1000ක ඇමරිකානු ඩොලර් මිලියන 70ක පමණ ණය මුදලක් ලබා දෙන ලෙස ඉල්ලීමක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ සඳහා රජයේ අනුමැතියද හිමි වෙලා. කෝටි ගණන් වලින් නේ මේ කතා කරන්නේ. සෙල්ලම් ගණන් නෙවෙයි. අද දේශේ පත්‍රයේ ප්‍රධාන ශිෂ්‍ය පාඨයේ අතරතුර මණ්ඩලයේ හොම්බෙන් යවන ටෙන්ඩරේ හබ ව්‍යාපාරික වාර්තාකරු ලියන්නේ. මාසකට රුපියල් කෝටි 22ක් වැය කර පෞද්ගලික අංශයෙන් විදුලිය මිලදී ගැනීම සඳහා විදුලි බල මණ්ඩලය විසින් කරන ලද ඉල්ලීම ප්‍රතික්ෂේප කිරීමට මාජන උපයෝගිතා කොමිසම තීන්දුව කරලා තියෙනවා. මණ්ඩලයේ හොම්බෙන් යවන ටෙන්ඩරේ හබ. එහෙමයි අද දේශේ පත්තරේ ප්‍රධාන ශීර්ෂය. එසවගින් ඊයේ ප්‍රවෘත්ති ප්‍රකාශයේ තවත් වර්තාවක් අපි බලලෙමු. දැනට විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාව යටතේ ක්‍රියාත්මක වන මෙරට සියලු විද්‍යුත් මාධ්‍ය ආයතන ස්වාධීන විකාශන අධිකාරියක් යටතට පැවරීමට මේ වන විට රජය යෝජනා කර තිබෙනවා. එහි අරමුණ විද්‍යුත් මාධ්‍ය ආයතනවල ස්වාධීනත්වයට හවුරු කිරීමයි. මේ වෙනකොට සහ එදාත් විද්‍යුත් මාධ්‍ය බලපත්‍ර දීමේ කටයුතු කරේ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාව විසින්. ඒ වගේම ඒ ආණ්ඩුවලට ඒ බලපත්‍ර දීමේ බලය ඕන සතු නිසා ඔවුන්ට විද්‍යුත් මාධ්‍යයට බලපෑම් කිරීමටත් හැකියාව තියෙනවා. ඉතින් ඒ
හැකියාව නැති කරලා ස්වාධීන විදිහට මහජනයා වෙනුවෙන් විද්‍යුත් මාධ්‍යයක් ඇති කර ගැනීමට නම් ස්වාධීන විකාශන අධිකාරියක් ඇති කරන්න ඕනේ. ඒක වෙන්න ඕනේ ස්වාධීන මාධ්‍ය ප්‍රජාව විද්වතුන්ගෙන් සමන්විත ස්වාධීන කොමිෂන් සභාවක් හරහා තමයි මේ කටයුතු සිද්ධ වෙන්න ඕනේ. මෙතර ආචාර්ය රංග කලන්සූරිය මහතා පෙන්වා දෙන්නේ දේශපාලන බලපෑම් වලින් තොරව විද්‍යුත් මාධ්‍ය ආයතන පවත්වාගෙන යාමට නම් ස්වාධීන විකාශන අධිකාරියක් අනිවාර්යෙන් ස්ථාපිත කළ යුතු බවයි. නියාමනය කියන්නේ පාලනය නෙමෙයි. නියාමනය කියන්නේ වැරදි නිවැරදි කර ගැනීමයි ආචාරශීලීව කටයුතු කිරීමයි. නියාමන අධිකාරියක් ආවහම දේශපාලඥයන්ට අවශ්‍ය විදියට මාධ්‍ය හසුරවන්න බැරුව යනවා. ඒක රජයේ මාධ්‍යට අදාළයි පෞද්ගලික මාධ්‍යට අදාළයි. අද රටේ දේශපාලන නායකයන් පවා ඉලිපිට මාධ්‍ය ආයතන වලට බනින්නේ මේ අයට යම් ස්වාධීන නිශ්චිත නියාමන ක්‍රමයක් නැති නිසා. මේ විකාශන නියාමන අධිකාරියක් ආවහම ඒක ස්වාධීන ආයතනයක් විය යුතුයි. අපි ඉල්ලන්නේ මේ යෝජනාවල තියෙන්නේ ඒ වගේ ස්වාධීන නියාමන ආයතනයක්. මේ ස්වාධීන නියාමන අධිකාරියක් ආවහම දේශපාලඥයන්ට අනවශ්‍ය විදිහට ඇඟිලි ගහන්න බෑ. එහෙම ඇඟිලි ගැහිම ආචාරශීලී විරෝධී. ඒ නිසා බොහොම පැහැදිලිව මාධ්‍ය ආයතනවල නිදහසේ තමුන්ගේ කටයුතු කරගන්න යම් ප්‍රමාණයක ඉඩක් ලැබෙයි. ඒ වார்த்தාවෙන් පසු තවත් සටහන් පෙළකට අවධාරණයට පාත්‍ර වෙන සටහනක් තේනවා සත්තඬ පත්තරේ වංචා දූෂණ හොයන්න මේ ආණ්ඩුවට උවමනාවක් නැහැ විකල්ප ප්‍රතිපත්ති කේන්ද්‍රයේ සමීක්ෂණයකින් හෙළි කරයි මොනවද මේ වැඩිදුර වார்த்தාවෙන් කියන්නේ දූෂණ මැඩලියම ගැන වත්මන් ආණ්ඩුව විසින් ගන්නා ලද ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් මෙරට පුරවැසියාගේ ඇති ආකල්පය ගැන කළ සමීක්ෂණයකදී වත්මන් ආණ්ඩුව දූෂණ වංචාවන්ට එරෙහිව කටයුතු කරන ඇති බවට විශ්වාසය පළ කර ඇත්තේ 34.5% පිරිසක් පමණයි කියලා ලියලා තියෙනවා. ඒකම සඳහන්ය තියෙනවා වත්මන් ජනාධිපතිවරයා හා ආණ්ඩුව බලයට පැමිණීමේදී ප්‍රමුඛතම සටන් පාඨය කරගත්තේ දූෂණ වංචා මැඩලියම වුවත් මේ වන විට අනුගමනය කරමින් පවතින අලස ප්‍රතිපත්තිය නිසා ආණ්ඩුව කෙරෙහි විශ්වාසය ජනතාව අතරින් වියකමින් පවතින බව මෙම සමීක්ෂණ ප්‍රතිඵලය මගින් පෙන්눔 කළා තියෙනවාලු. ඊළඟට රාවේ ලියනවා ගෙවිගේ සතියෙම සාකච්ඡා වුණු තව පොතක තත්වයක් විද්‍යුත් මාධ්‍ය නියාමනයේ යෝජනාවක් විතරයි තරඳු උඩුවර ගෙදරයි ලියන්නේ. යෝජිත විද්‍යුත් මාධ්‍ය නියාමනයේ පිළිබඳව අදහස් දක්වමින් තමයි මේ බව කියා සිටින්නේ ජනමාධ්‍ය නියෝජ්‍ය අමාත්‍ය කරුණාරත්න පරණවිතාන මහතා රාවේට මේ යෝජනාවක් විතරයි කියන කතන්දරේ ඇවිත් තිබෙනවා. ඒ යෝජනාව සහ ඒ අවශ්‍යතාවය තදින්ම දැනෙන්න පටන් ගත්තේ මාධ්‍යයට එන තර්ජන සහ ගර්ජනත් එක්කයි. විශේෂයෙන් විදුලි සංදේශ නියාමන කොමිසම හරහා තමයි මේ මාධ්‍ය දඩයමට සූදානම් වෙලා තියෙන්නේ. ජනතාවත් තුෂ්ණිම් බෝතලා බලාගෙන ඉන්න. මොකද මේ ආණ්ඩුව බලයට ආවේ ජනමාධ්‍ය නිදහස ගැන කතා කළා. එහෙම කතා කළා ඉදිරියට ආපු ආණ්ඩුවක තමයි මේ තර්ජන ගර්ජන TRS එක හරහා එන්න පටන් අරගෙන තියෙන්නේ. ඒ අතරතුරේදී මේ ජනතාව සහ මේ මාධ්‍යයේදී මේ වගේ නියාමන අධිකාරියක් හරියටපත් කළා. ඒ නිසි ක්‍රමවේදයකින් පැවැත්වීමේ අවශ්‍යතාවය මතුවමින් පවතිනවා පවතින තත්ත්වයක් එක්කම. ඊළඟට රිවිර පත්තරේ අද ප්‍රධාන ශීර්ෂ පාඨය මේ දිස්ත්‍රික් සංවර්ධන කමිටුවල තුන් කොන් සටන් ලියන්නේ රුචි රදිලාන්. ජනපතිට අගමැතිට පැමිණිලි කිරීමට යති. සියලුම දිස්ත්‍රික් සංවර්ධන කමිටු රැස්වන අවස්ථාවේ එහි මුලසුන ලබා ගැනීම සඳහා තුන් කොන් සටන් නිර්මාණය වීම නිසා ඒවායේ තීන්දු තීරණ ගැනීමේ බරපතල ගැටලු මතුව තිබෙන බව රිවිර ඉරිදා සංග්‍රහයට වාර්තා වෙලා තියෙනවා. ප්‍රධාන පිටුවතෙන් තෝරා ගන්නා අවසාන ශීර්ෂ පාඨය මව්බිමෙන්. එය ප්‍රධාන ශීර්ෂ පාඨය මව්බිමේ. වතුර යට රහස් හොයන්න යාපනයේට ඇමරිකාවෙන් රොබෝ තුන් දෙනෙක්ගේ ප්‍රේමලාල් විජේරත්නයි වාර්තා කරන්නේ. යුද සමයේදී යාපනයේ කලපුව ඉරණමඩු ඇතුළු ජලාශ්‍රිත ප්‍රදේශවල අත්හැර දමා ගොස් ඇති පුපුර්ණ ද්‍රව්‍ය සොයා ගැනීම සඳහා ඇමරිකානු නාවික හමුදාවේ රොබෝ තාක්ෂණ යොදා ගැනීමට නාවික හමුදාව තීරණය කළා තියෙනවාලු. දැන් ඇතුල් පිටු වාර්තා කීපයක්. සැබෑ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සහ ව්‍යාජ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉදිරියේදී තීරණය වෙයි. මැයි රැලි දෙකෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය බෙදෙයිද? මැයි රැලි දෙකක් ප්‍රකාශයට පත් වී තිබීම මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මූණ දෙන අර්බුදය. ඒ ප්‍රතිඵලය සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉදිරිය පිළිබඳවයි මේ දේශපාලන විග්‍රහය. සැබෑ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සහ ව්‍යාජ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඉදිරියේදී තීරණය වෙයිලු. ඒ කියන්නේ හරියටම තව දවස් 7කින්. මේ ලංකාදීපයේම ඇතුල් පිට වාර්තාවක්. අපි ජනාධිපතිතුමා ශක්තිමත් කළ යුතුයි. කවුද මෙහෙම කියන්නේ?
කියන්නේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී බන්දුල ගුණවර්ධන. ඇයි මෙන්න සටහන තියෙනවා. බදුබර පටබොපු මොන නිලධාරියා දිවත් කරන්න කියලා අපි දැනගන්න කැමතියි. රුපියල දිගින් දිගටම මස්ත බාල්දු වෙනවා. මේ සඳහන් කරන්නේ බදුබර පටවපු මොන නිලධාරියාද ඉවත් කරන්න කියලා අපි දැනගන්න කැමතියි කියලා තමයි ජනාධිපතිතුමා ශක්තිමත් කළ යුතුයි කියලා කියලා තියෙන්නේ. විවිධ කතා කියපු ආර් සම්බන්ධන්ගේ තවත් කතන්දරයක් ලංකාදීපේ වාර්තා කරනවා. මේ ආර් සම්බන්ධන්මද කිව්වේ කියලා මේ අවධාරණයෙන් බලන්න හිතුණා. ආපහු අපට යුද්ධයක් අපා. අපි ඒකට කැමති නෑ. විපක්ෂ නායක ආර් සම්බන්ධන්. අපි මුළු රටම ගැන හිතනවා අපේ පක්ෂයේ මෙම්බර්ස්ලා එන්නේ උතුරු නැගෙනහිරෙන් විතරයිනේ ඒක නිසා උතුරු නැගෙනහිර ගැන අපි හිතන්න ඕනේ ඒත් අපි හිතන්නේ මේක අපේ රට විදියට උතුරු හෝ නැගෙනහිර විතරක් ඉස්සරහට යන්න බෑ ඉස්සරහට යන්න ඕන රටක් විදියට මම කියන්නේ උතුරු නැගෙනහිර කියලා වෙන් කරලා කතා කරන්න එපා එහෙම හිතනකම් බෙදිලා කියන හැඟීම එනවා හරි ලස්සනයි හරි අපූර්වයි කියවගෙන යනකොට අපි හිතන්නේ මේක අපේ රට විදියට ඉස්සරහට යන්න ඕනේ රටක් විදියට කියලා අපූර්වට වූ දැක්කු අදහසක් එදා ලංකාදීපේ වාර්තා වෙලා තියෙනවා ඊළඟට රිවිරමේ අන්තර්ජාලයෙන් පාතු මත් මුද්දර යක්ෂයා ඇල්ලු කැටි ඔබට මතක ඇති මේ ප්‍රවෘත්තිය රිවිරට වාර්තා කරන්නේ චාමර අමරසූරියයි අපි එමනම් ගෙවිගිය සතියේ මේ ප්‍රවෘත්තිය හිරු CIA වාර්තා කරපු හැටි බලලෙමු हिरो सीआईए हरहा अप ईए हेलिकले एलएसडी नम मद्रव्य विशेष्य कडंगु मुद्र अलविक्रीमे जावारमाक पिलिबंदवाई परीक्षण वलदी हेलिवत्ते संसरणे पहासु किरीमे उपक्रमयक लेस मद्रव्य मुसुकर कुडा प्रमाणे मुद्र वश्वेन मेवा सकस करति बवाई मालंबे उसस अध्यापन आयतनेक इग्रिम लबन सिसुवेकु मेम जावारम कलकपटन पात्वागेन गोस्तिबुना मूलिक परीक्षण वलदी हेलिवत्ते ओहु मेम जावारम संधा अनेक सिसुन पोलंबवा गनीमट पलमुव मेम मत मुद्र नोमिले लबा दी अति बवाई सेककार සිසුවා තම ඉහළ පරිගණක දැනුම භාවිත කරමින් ලොව පුරා ඇති රහස් වෙබ් අඩවි හරහා මෙම මද්‍රව්‍ය ඇමරිකාවේ සිට ටැපල් මගින් මෙරටට ගෙන්වා තිබෙනවා ප්‍රශ්න කිරීම්වලදී ඔහු හෙලිකලේ අන්තර්ජාලය හරහා සිදුවන මෙම ගනුදෙනුවේදී මද්‍රව්‍ය බෙදාහරින පුද්ගලයන් කිසිදු ආකාරයකින් සොයා ගැනීමට නොහැකි බවයි ඇනොනිමික් සයිට් කියලා කියන්නේ නඳුරා ගන්න බෑ කවුද වෙස්මුණක් දාගෙන ඉන්නේ නෑ අය පුද්ගලයෝ විතරයි ඒගොල්ලන්ගේ අයිඩෙන්ටි එකක් නෑ කිසිම IP නම්බර් එකක් නෑ අහවල් තැනින් ලොග්ුනේ කියලා ෆිසිකලි අපිට හොයා ගන්න බෑ තප්පරයකට මිලියන ගාණක් යනවා ලින්ක්ස් සුරාපත් නිලධාරීන් පැවසුවේ මෙම මද්‍රව්‍ය අඩංගු මුද්‍රය දිව මත තබා ගැනීමෙන් පසු විවිධ බ්‍රහන්ති දර්ශන පෙනී යන තරමට මනස විකෘති වන බවයි අපේ විඥාන වැඩ කරලට වෙනස් වෙනවා අලුත් එක්ස්පීරියන්ස් එකක් ෆීලිං එක මොකක්ද ඒක කලර්ස් වල වැඩි වෙලා පේනවා අපි කිව්වු හයිඩ්‍රෝසේජ් එකක් හිමු ගත්තොත් අපුරු හැම වැඩ කරනවා මේක පණ තිනන වගේ පේන හුස්ම ගන්න වගේ පේනවා මෙවැනි මත් මුද්දර තොගයක් මෙරටදී අත්අඩංගුවටගත් පළමු අවස්ථාව මෙවන අතර සැකකාර සිසුවා යෙපසරුවේ අත්නකල මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කෙරුණා. එෙහිදී මේ මාස 27 වන දින දක්වා ඔහු රක්ෂිත බන්ධනාගාරගත කිරීමටයි නියෝග කෙරුණේ. ඒ ගෙවිගිය සතියේ CIA අනාවරණයක්. මේ රාවේ වාර්තාවක් බලන්න අවධාරණයෙන් මේ වාර්තාව මොකද්ද කියලා. මැයි අග ක්‍රිකට් අතුරු කමිටුවක් තිලංග සමග දයාසිරිත් විසිවේද ප්‍රශ්නාර්ථයත් එක්ක සටහන ටිරන් කුමාර එළඹෙන එංගලන්ත සංචාරයෙන් පසු එනම් මැයි මාසයේදී ක්‍රිකට් පාලක මණ්ඩලයේ විසුරුවාය ක්‍රිකට් අතුරු කමිටුවක් පත් කිරීමට නියමිත බව සැලයි වත්මන් සභාපති තිලංග සුමතිපාල මහතා ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය පිළි නොගැනීම මේට ප්‍රධාන හේතුව වනු ඇති දැන් කතන්දරේ බලන්නකෝ වත්මන් ශ්‍රී ලංකා ක්‍රිකට් සභාපතිවරයා ජාත්‍යන්තරයේ නැත්නම් ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය පිළි නොගැනීමලු මේකට හේතුව. එතකොට මේක පත්වීම් ලබා දෙන්නට කලින් මේ ගැන හිතුවේ නැද්ද? ලොකුම විහිළුවක් බවට පත් වෙනවා. ජාත්‍යන්තර හමුවේත් විහිළුවක් බවට පත්ලා තියෙනවා. ජාත්‍යන්තරයට නැත්නම් ඒ ක්‍රිකට් කවුන්සිලය පිළි නොගන්න කෙනෙක් මෙහි පත්වීමක් ලැබලා තියෙනවා. වත්මන් ක්‍රිකට් පාලක මණ්ඩලයේ විසුරුවාර පත්කරුණු ලබන අතුරු කමිටුවේ සභාපති ධූරයේ මෙතෙක් ක්‍රිකට් පරිපාලන ධූරයේ පත්තු විශිෂ්ට පරිපාලකයෙකු ආනා පුංචේවා මහතාට ලබා දීමට නියමිත බව පැවසෙනවා. පත්කරුණු ලබන නව අතුරු කමිටුව 3 මාසකට හෝ 6 මාසකට වළංගු වන අතර ඒ කාලය තුල දැනට පවත්වන ක්‍රිකට් ව්‍යවස්ථාවේ වෙනස්කම් කිරීම ඔවුන්ට පැවරණ මූලික වගකීමයි. දැනට නිතරගෙන් පත්වන ක්‍රමවේදයන් ඉවත් කර කොටින්ම ක්‍රිකට් හිමිකරුවන් වී ඇති පවුල් ගණනාවකට නැවත ක්‍රිකට් වල කරක් ගැසිය නොහැකි වන ලෙස ක්‍රිකට් ව්‍යවස්ථාව සකස් වනු ඇති ආරංචි කියලා පත්තරේ වාර්තා කරලා තියෙන්නේ. ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සලය පිළිනොගන්න කෙනෙක් සභාපති වෙලාද මේ ගැන මීට කලිනුත් විවිධ චෝදනා එල්ල වුණා
එතකොට මේක ජාත්‍යන්තර යාමුවේ විහිළුවක් වෙලා ක්‍රිකට් අගාධයට යනවාද අපි කෙටි විරාමයකට ගිහින් එන්නම්